ඔන්න හයි බ්‍රයිට්නස් ටෝච් හොයන ඔයා වෙනුවෙන් ටෝච් එකක් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මේ ටෝච් එක නම් දැක්ක ගමන් ඔයාට මතක් වෙනවා මේ ටෝච් එක ගැන විස්තර සමහර විට ඔයා දැනටමත් දන්නවා ඇති. ඒ තරමටම පහුගිය කාලේ ගොඩක් මාකට් එකේ ජනප්‍රිය වුණ ටෝච් එකක් තමයි මේක. රුපියල් 5800කට ඔයාට මේක අපෙන් ගන්න පුළුවන්. ඉතින් ලයිට් ටෙස්ටින් එකක් අපි මුලින්ම බලලා ඉමු මොන වගේද මේ ටෝච් එකේ එළිය කියලා. ඉතින් ඇත්තටම කොළඹ නගරේ 100ක් රැට කළුවර වෙන්නේ නැහැ. නමුත් මේ අවට මේ ටෙස්ටින් එකෙන් ඔයාට පේනවා කොච්චර ලොකු සැර එළියක් මේ ටෝච් එකෙන් අවුට් වෙනවද කියලා. මං ඉන්නේ මේ උස බිල්ඩින් එකෙන් පල්ලෙහාට ටෝච් එක ගැහුවට පස්සේ මුළු පළාතම එළිය වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේ ටෝච් එකේ දිග පළල කියනවා නම් මේකේ ලෙන්ස් එක අඟල් 6ක්. අඟල් 6ක ලෙන්ස් එකක් තියෙන්නේ. සම්පූර්ණ ටෝච් එකේ දිග අඩියක්. ඒ කියන්නේ අඟල් 12ක්. ඊට අමතරව මේ ටෝච් එකට ඔයාට හම්බ වෙනවා පුංචි ට්‍රයිපොඩ් එකක්. ඒ ට්‍රයිපොඩ් එක ගහලා ටෝච් එක මේ විදියට හිටවලා තියන්න පුළුවන්. ඉතින් Type C charging port එකක් තමයි අපිට මේක බලා ගන්න පුළුවන්. චාර්ජින් ඉන්ඩිකේටර් සහ USB out එක අපිට බලා ගන්න පුළුවන්. ප්ලාස්ටික් තමයි ටෝච් එකේ බොඩි එක නම් තියෙන්නේ. ඉතින් අපෙන් ඕඩර් කරන්න රුපියල් 5800යි වෙන්නේ. වැඩි විස්තර අවශ්‍ය නම් තව අපිට කෝල් එකක් තියලා විස්තර අහන්න. 5800ක් සහ ඩෙලිවරි ගාස්තු රුපියල් 350ක් ඇඩ් වෙනවා. ඔයාලා ගොතටුව අවට ඉන්නවා නම් කොළඹ අවට ඉන්නවා නම් ඉතින් අපි ලොකේෂන් එකට විසිට් කරලත් අරගෙන යන්න පුළුවන්. කෝල් එකක් තියලා වෙලාව චුට්ටක් අපෙන් අහගන්න ලොකේෂන් එකට එවන්න පුළුවන් අයිටම් එකක් ඔයාට බලලා අරගෙන යන්න පුළුවන්. ඉතින් ගොඩක් පහුගිය කාලේ ගොඩක් අය ඔන්ලයින් රැවටිච්ච ඩිවයිස් එකක් කියලා මතක් කරන්න ඕනේ මේක. මොකද මේ ටෝච් එකේම පුංචි ඩිවයිස් එකක් තියෙනවා. ගොඩක් පොඩි ඩිවයිස් එකක් තියෙනවා. ගොඩක් අය ඒ පුංචි ඩිවයිස් එක මේ ලොකු ඩිවයිස් එක කියලා හිතලා ලොකු ගණන් වලට ගෙදරට ගෙන්නගෙන අමාරුවේ වැටුණා කියලා අපිට ආරංචි ආවා. ඉතින් මේ ටෝච් එක එහෙම නෙමෙයි. අනිත් එක 100ක් විශ්වාසයෙන් ඔයාලට අපේ ෂොප් එකෙන් ගන්න පුළුවන්. පෙන්නන දේ 100ක් ඔයාට අනිවාර්යයෙන්ම ගෙදරට ලැබෙන්නේ. මේ විදියටම මේ මැෂර්මන්ට්ස් තියෙන ටෝච් එකක් තමයි ඔයාට අනිවාර්යයෙන්ම ගෙදරට ලැබෙන්නේ. විශ්වාසයෙන් ඕඩර් කරන්න රුපියල් 5800යි ටෝච් එක රුපියල් 350ක ඩෙලිවරි ගාස්තුවක් ඔයාට ඇඩ් වෙනවා. එහෙනම් බොහොම ස්තුතියි. තවත් අලුත් ඩිවයිස් එකකින් මං ඔයාලා හම්බ වෙන්න එනකන් මම ගිහින් එන්නම්. සුබ දවසක්.